भवन्च विभवेशिनं भवन्नाभिवदिं किञ्चि नन्दिं च न उपादियन्ति। तुम लोकाग्र वो भाग्यवत्तु अर्हत्तु सम्यक संबुद्ध दस बलधारी सर्वअखिराजोत्तमयन वहन्से विसिं महा ब्रह्म तलयेदी बखक ब्रह्म दमनेदी देशना कुटवा दाले ब्रह्म निमंत्रणिक सूत्रे तैति गाथावक में प्रकाश होने भवेवाहं भयं दिस्वा मम भवयं केरहि भयवासी नुवनिन देख भवांच विभवेशिनं निवं पता पिलिवेत पुरान्न उन्ट එතෙක් ලැබෙන භවයන් පිළිබඳව සියල්ල මනවින් නුවණින් දැකගෙන භවන් නාභිවදින් කිංචි කිසිම භවයක් සන්නාදිත්‍යයෙන් අල්වා නොගත්ෙමි නන්දිංචන උපාදීන් සප්‍රීතික තෘෂ්ණාවෙන් ඒ කිසිවක් අල්වා නොගත්ෙමි මේකයි ගාථාවේ කෙටි තේරුම මේ ගාථාව ඇසූ පමණින් බක බ්‍රහ්ම රාජයක් 14 කෝටියක් පමණ බ්‍රහ්මයෝත් මඟඵල නිවන්සුව සාක්ෂාත් කරගත්තා. මේ මාතෘකාව තුළින් අපි බලාපොරොත්තු වන්නේ අවුරුදු 2300කට පෙර දඹදිවුතලේ 15 වූ महिंसासक वज्जिपुत्र कादि बाहिर निकायं अतुरिं निकायं देखक विसिं इदिरिपात करने लादे अंतराभावे संबंध साकच्छाव कटाई बुद्ध परनिर्वाणिं पशुव अवरु सीयज्ञ तने वज्ज रटे ही वज्ज पुत्रक भिक्षुन वहन्सेला दस वस्तुवक पनवागन विनय अविनय करमिं धर्मे विनय लिहिल करमिं दुष्प्रतिपत्ति पुरन अतरते काकंड पुत्र यश महारहतन वहन्सेगे संविधायकत्वयेन देवनि संगायनाव करुन लबुना කාලාශෝක රජතුමාගේ සහායෙන් පැවැත්වූ මේ දෙවැනි සංගායනාවේදී වජ්ජි පුත්‍රක භික්ෂු වේශධාරීන් දසදහසක් දෙනා ශාසනින් ඉවත් කරනු ලැබුණා. පසු කාලයක මේ දසදහසක් වජ්ජි පුත්‍රක භික්ෂු වේශධාරී සංඝ පිරිස වෙනම සංගීතයක් පැවැත්වුවා. ධර්ම විනය විකෘති කරමින් පැවැත්වූ ඒ සංගීතයට මහා සංගීතය කියලා හඳුන්වනවා. එනිසා ඒ සංඝ පිරිස භික්ෂු වේශධාරී පිරිස මහා සංගීත නිකාය කියලා නිකායක් බවට පත් වුණා. පසු කාලයක මහා සංගීත නිකායෙන් කොටස් දෙකක් ඇති වුණ ගෝකුලික ඒකබ්බෝහාරික කියලා. නැවත ඒකම්බෝහාරික කියන මේ කොටසින් තවත් කොටස් දෙකක් ඇති වුණා. පන්නත්තිවාද බහුශ්‍රුතික කියලා. බහුශ්‍රුතික කියන වාදය බාහුලික කියලත් හඳුන්වනවා. ඒ හතරෙන්ම නැවත චේතියවාද කියලත් කොටසක් ඇති වුණා. මෙසේ වජ්ජි පුත්‍රක භික්ෂූන් වහන්සේලාගෙන් පසු ඒ අයගේ අතරත මහා සංගීතික නිකාය ගෝකුලික නිකාය ඒකබ්බූහාරික නිකාය පන්නත්තිවාද නිකාය බහුශ්‍රුතික හෝ බාහුලික නිකාය චේතියවාද නිකාය කියලා නිකාය පහ හයක් බෙදුණා. නැවත පසු කාලයක ඒ කියන්නේ බුද්ධ පරිනිර්වාණයෙන් දෙවෙනි සියවසේදී තේරිය වංශයෙන්ද බිඳලා භික්ෂූන් වහන්සේලාගේ වේශයෙන් නිකායවල් 17ක් බිඳලා ගියා.
තේරිය වංශයෙන් බිදී ගිය මහින්සාසක වජ්ජිපුත්‍රක කියලා කොටස් දෙකක්. එින් වජ්ජිපුත්‍රක නිකායෙන් තව කොටස් හතරක් බෙදුණා. ධම්මුත්තරිය, භද්‍රයානික, ඡන්නාගාරික සහ සම්මිතිය කියලා. නැවත මහින්සාසක කියන නිකායෙන් කොටස් දෙකක් බෙදුණා. සම්බත්තිවාද, ධම්මගුත්තික කියලා. එන් ධම්මගුත්තික කියන නිකායෙන් තවත් කොටස් තුනක් වරින් වර බෙදී ගියා. කස්සපික, එවාගෙම සංකන්තික, සුත්තවාද කියලා. මෙසේ තේරිය වංශයෙන් බිඳී ගිය කොටස් 11කුත් වජ්ජිපුත්‍රක කියන මහා සංගීති නිකායෙන් බිඳී ගිය කොටස් සියල්ල 6කුත් එකතු වීමෙන් එවාගෙම තේරිය වංශයත් එක්කම 18ක් ඒ දෙවනි තුන්වෙනි සංගායනා කාලයේදී පැවතුණා. ඒ අතර තවත් මේකේ අතුරු නිකායවල් ඇති වුණා. කාදිගිරික නිකාය, සිද්ධාත්තික නිකාය, අන්දක නිකාය, පුබ්බේසේලිය නිකාය ඔය වාගේ. එතකොට මේ නිකායන්ගේ සම්බන්ධ භික්ෂු වේශධාරීන් බුදු ධර්මයේ විකෘති කරමින් තම තමාට ගැළපෙන පරිද්දෙන් විනයද ධර්මයේද පනවා ගනිමින් බුදු ශාසනයෙන් බැහැර කටයුතු කළා. එයත් බෞද්ධයන් හැටියට හිටියත් බුදු ශාසනයේ තේරිය වංශයට අයිති නිර්මල වූ පිරිසිදු වූ ත්‍රිපිටක ධර්මයට පටහැනිව කටයුතු කළ බැවින් ඒ සියල්ලෝම ඒ කාලයේදී නම් වශයෙන් වෙන්කරුන් ලැබුණ වෛතුල්‍යවාදී කියලා. වෛතුල්‍ය කියන්නේ අසමාන. ත්‍රිපිටක බුද්ධ ධර්මයට එවාගේම ශාසන ප්‍රතිපත්තියට සමාන නොවන වෙනස් වූ අය කියන තේරුමින් වේතුල්‍ය වෛතුල්‍ය කියන වචනින් එයත් හඳුන්වුවා. ඒ අතරත තුන්වෙනි සංගායනාට ප්‍රථමයෙන් ධර්මාශෝක මහරජතුමානම් විසින් මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ සමීපයෙහි මුළු විනය පිටකයම කටපාඩමින් ඉගෙන ගත්තා. හේතුව එවකට අවුරුදු 7ක් තිස්සේ සුපිරිසිදු භික්ෂු සංඝයා වහන්සේට විනය කර්ම කළ නොහැකිව තිබුණ මේ භික්ෂු වේශධාරීන් සංඝයා අතරත හැසිරෙන නිසා ඔවුනොන් හඳුනාගත නොහැකිව හැසිරෙන නිසා උපෝසත කර්මය කරගන්නත් දැරුව තිබුණා. එනිසා මහරජ්ජුරුවන් මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ උපරි ගංගා කියන බොහොම දුරස්ත ප්‍රදේශ ආරණ්‍යයක වැඩ සිටිද්දී තෙවරක්ම ආරාධනා කොට ශාසනය රැක ගැනීම සඳහා කළ ආරාධනාවෙන් වැඩම කරවාගෙන විනය පිටක සම්පූර්ණ ඉගෙනගෙන මුළු ජම්බුද්දීප වාසී භික්ෂු සංඝයා වහන්සේ සුපේසල ශික්ෂාකාමී වූ තේරිය භික්ෂූන් වහන්සේලා එසේ නමුත් භික්ෂු වේශධාරීනුත් ඔක්කෝම එක්කාසු කළා. පාටලිපුත්‍ර නගරේ අශෝකාරාමයට එක්කාසු කරන මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේගේ උපදේශ පරිද්දෙන් රජතුමාම විනය පරීක්ෂණය කළා. එයින් රජතුමා විනය හොඳින් ඉගෙනගෙන සිටි බැවින් ඒ භික්ෂූන්ගෙන් ප්‍රශ්න කරන වෙලාවේ ඔවුන්ගේ වැරදි මත මැනවින් ආબોධ කරගෙන වැරදි මත යැත්තු අන්‍ය තීර්ථිකව බව තේරුම්ගෙන ඔවුන් ශාසනයෙන් නිරපල ඇඳුම් දීලා 60,000ක් දෙනා සූරු වරවලා රැකී ආරක්ෂා දීලා පිටත් කළා. සුපේසල ශික්ෂාකාමී භික්ෂූන් වහන්සේලා තෝරලා උන්වහන්සේලාට පහසු වෙන සැලසුවා. රජතුමාගේම ආරාධනෙන් තුන්වෙනි ධර්ම සංගායනා පවත්වනු ලැබුණා. මේ ධර්ම සංගායනාවේදී ප්‍රධානත්වයේ දැරුවේ මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ. ත්‍රිපිටක ධාරී රහතන් වහන්සේලා දහසක් දෙනා එකතුව මේ ධර්ම සංගායනාව තුන්වෙනි වර ආරම්භ කළේ බුද්ධ වර්ෂයේ 235 නවම් මාසයේ 15 වැනි පොහෝ දවසේ.
මාස 9ක් ගත වුණා මේ තුන්වෙනි සංගායනාවට. නිම වුණේ බුද්ධාර්ෂ 234 නවම් මාසේ පසළොස්වක පටන් ගත්තා. 235 බුද්ධාර්ෂ 235 ඉල් මාසේ පසළොස්වක පොහෝ දාසේදී අවසන් වුණා. ඊළඟට ඒ නාමාසය තුල කළ සංගායනාව දහසක් රහතන් වහන්සේ නමක් විසින් කරනු ලැබුණු බැවින් සාහස්ත්‍රික සංගායනා නමින් හැඳින්වෙනවා. එම සංගායනාවේදී පළමෙනි දෙවෙනි සංගායනාවන්ටත් වඩා විශිෂ්ටත්වයකට පත් වුණා. හේතුව බුදුරජාණන් වහන්සේ අනාගතේ බලා බුදු ඇසින් මේ තුන්වෙනි සංගායනාව අවස්ථාව වෙනකොට ශාසනයට පටහැනි මතිමතාන්තර මේ දෘෂ්ටියෙන් භික්ෂු වේශධාරීන් පහළ කරන බව දැනගෙන මාතෘකා පෙළක් දේශනා කරලා තිබුණා අභිධර්ම පිටකයේ 5 වෙනි ග්‍රන්ථයේ සඳහා. මොග්ගලී පුත්තිස්ස මහා රහතන් වහන්සේ ත්‍රිපිටකධාරී ප්‍රභින්න ප්‍රතිසම්බිදා ප්‍රාප්ත අග්‍රගණ්‍ය මහා රහතන් වහන්සේ නමක් බැවින් සරුවඥන් වහන්සේගේ සිත දැනගෙන සරුවඥන් වහන්සේ දෙසූ මාතෘකා අනුව සකවාද 500ක් පරවාද 500ක් ඉදිරිපත් කරමින් විනයේ සූත්‍ර අභිධර්ම සාධක පාඨ ඉදිරිපත් කරමින් එවකට මේ 17 වැදෑරුම් අන්‍ය තීර්ථක භික්ෂු වේශධාරීන් විසින් කියවන ලද පනවන ලද මේක මතිමතාන්තර විනිශ්චය කරනු පිණිස කතාවස්තු ප්‍රකරණේ සවිස්තරව දේශනා කළා. එය සරුවක්ඥන් වහන්සේගේම මාතෘකානුව දේශනා කළ බැවින් ඒ බුද්ධ දේශනාවක් හැටියටම පිළිගත යුතුව තියෙනවා. ශ්‍රාවකයන් වහන්සේ නමක් විස්තර කරතත් ඒක සරුවක්ඥ භාෂිතයක් හැටියට අනුමත වෙනවා. ජීවමාන බුද්ධ ශාසන කාලයේ බුද්ධ කාලයේදී සාරිපුත්‍ර මහ රහතන් වහන්සේ විසින් පරිසම්විදා මග්ග පාළිය, මහා නිද්දේශ පාළිය, චූල නිද්දේශ පාළිය දේශනා කළා වගේ. එසේම සත්‍විභංග සූත්‍රය, මදුපිණ්ඩික සූත්‍රය ආදී බොහෝ රහතන් වහන්සේලා විසින් ප්‍රකාශ කළ දේශනාවත් සරුවක්ඥන් වහන්සේගේ අනුමැතිය ලැබූ බැවින් බුද්ධ දේශනා වශයෙන් ගත යුතු බව සඳහන් වෙනවා. ඒ අනුව මෙම දේශනාවත් මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ සවිස්තර කළ නමුත් සරුවක්ඥන් වහන්සේ දෙසෝ මාතෘකාවන්ට අනුවම විවරණය කළ බැවින් මේ බුද්ධ දේශනාවක් වෙනවා. එවකට තුබ්බශේලිය කියන නිකායාන්තරිකයනුත් සම්මිතිය කියන නිකායාන්තරිකයනුත් විසින් මෙම අන්තරාභවය නම් වාදයක් ඇති කරගෙන තිබුණා. ඒ අයගේ උගන්වීම අත්‍ය අන්තරාභවෝ කියලා අන්තරාභවයක් ඇත. එහි තේරුම මනුලොවින් මිය පරලොව යන අය කෙලින්ම නරකාදියට යනවා නම් කෙලින්ම අරූප තලයට අසන්න තලයට යනවා නම් ඒ ඇත්තන්ට අන්තරාභවයක් නැත. මනුෂ්‍ය ලෝකී උත්පත්ති ලබන්නවන්ට පමණක් මේ අන්තරාභවයක් ඇත කියලා. මනුලොවින් චුත වෙනකොට රූපයක් නොවන, ඒ කියන්නේ දිව්‍ය චක්ෂු ඇති කෙනෙක් වාගේ, එහෙම නමුත් දිව්‍ය චක්ෂුවක් නැතුව, ඉර්ධිවන්තයෙක් වාගේ ඉර්ධියක් නැතුව, මෞපියන්ගේ එක්කාසු වීමක් බලමින් අහසේ දින 7ක් හෝ ඊට වැඩි කලක් සැරිසරමින් ඒ ඇත්තු ඉන්න බවත්, රූපයක් නැති මනස පමණක් අහසේ අධි වේගෙන් ගමන් කරමින් එක්තැනක නොඉඳ ඒ හා සමාන කෙනෙක් දුටුවොත් කතා කරමින් ගන්ධය ආග්‍රහණය කරමින් අහසේ ඇවිදිමින් සිටින බවත්, සුදුසු මව්පියන් දෙන්නේ දුටු කෙනෙහි ඒ මව්පියන්ගේ සම්බන්ධයෙන් මවගේ කුසේ ප්‍රතිසන්දි ගන්න බවත් මියගේ පිළිගැනීමයි. මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ එම අන්තරාභවය නැමැති වාදයේ විසඳමින් ඉතා පැහැදිලි විස්තරයක්
අන්තරාභාවාද විසඳුම හැටියට කතාවස්තු ප්‍රකරණයට ඇතුළත් වෙලා තියෙනවා. එහි සඳහන් වෙනවා ප්‍රශ්නෝත්තර වශයෙන් අන්තරාභවයක් ඇද්ද? අන්‍ය ලබ්ධිකයන් කියනවා ඇත. ඉතින් මේ මුගලිත පුත්තු සමහරහතන් වහන්සේම සෙනවා ඒක කාම භවයේද රූප භවයේද අරූප භවයේද? සරුවක්යන් වහන්සේ භව තුනක් දේශනා කළා. කාම භවයේද රූප භවයේද අරූප භවයේද? කාම භවේ නම් අවීචී පතම් පරිණීමිත වසවත්ති දක්වා ඇති කුලස් භූමියට ඇති සියල්ල කාම භවයයි. රූප භවයේ නම් බ්‍රහ්ම පාරිසජ්ජයේ සිට අකනිතා බමතලේ දක්වා බ්‍රහ්ම ලෝක 16ට ඇති ප්‍රදේශයේ රූප භවයයි. අරූප භවයේ නම් ආකාසානං චෛතනේ සිට නිව සංඥානා සංඥාතනේ දක්වා අරූප භූමි 4යි. එතකොට මේ තුනට අයිතිද? ඉතින් මේ උබ්බසේලිය සම්මිතිය කියන අයගේ පිළිතුර එහෙම අයිති නැති බවයි. ඊළඟට විමසනවා එහෙමනම් කාම භවයයි රූප භවයයි අතර දෙමියක තියෙන්නේ. නැත්නම් රූප භවය අරූප භවය දෙක අතර දෙමිය තියෙන්නේ කියලා. ඒත් නැත්නම්ද පිළිතුරක් නැහැ. ඒ වගේම තවත් තියෙනවා සංඥා භව අසංඥා භව නේව සංඥා නා සංඥා භව කියලා තුනක් බුද්ධ දේශනාවේ. සංඥා භව කියන්නේ අවීචේ පටන් කාම භව 11 රූප භවයන් අතර අසංඥ තලයේ හැරී තිරි භව 15 ආකාසානං චයතන විඥානං චයතන ආකින්චඤ්ඤයතන කියන තුනක්. මේ භූමි සියල්ල සංඥා භව. එතකොට 29ක්. අසංඥා භව කියන්නේ අසංඥතාලේ. නේව සංඥා නා සංඥා භවයේ කිව්වේ භවග්‍රේ. ඉතින් මේ තුනට අයිතිද? ඒත් නෑ කියනවා. ඒ තුනෙන් එකක් එකක් අතර දෙමේක තියෙන්නේ. ඒත් අයිති නෑ කියනවා. තව තියෙනවා ඒකවෝකාර භව, චතුවෝකාර භව, පංචවෝකාර භව කියලා බුද්ධ දේශනාවේ භව තුනක්. ඒකවෝකාර කියන්නේ අසංඥතාලේ එක ස්කන්ධයක් පමණක් පවත්නා නිසා. චතුෝකාර භව කියන්නේ අරූපතල 4. ස්කන්ධ 4ක් පමණක් තියෙන නිසා. පංචෝකාර භව කියන්නේ ඉතිරි භූමි 26. එතකොට මේ අන්තරා භවය කියන්නේ කොහෙ ස්කන්ධ වශයෙන් බෙදී යන භව තුනෙන් එකකට අයිතිද? ඒත් නැහැ. ඒ තුනෙන් අතරක තියෙනවද? ඒත් නැහැ. ඉතින් මේක සම විපරීත අදහසක්. නැවත ප්‍රශ්න කරනවා මේ මනුලව දෙව්ලව බඹලව උත්පත්ති ලබන උඩ නරක ආදී සතරපා උත්පත්ති ලබන ක්‍රම හතරක් තියෙනවා. අණ්ඩජ ජලාබුජ සංසේදජ ඕපපාතිත. එතකොට මේ අන්තරා භවයේ අණ්ඩජ භවයට අණ්ඩජ යෝනියට අයිතිද? ජලාබුජ යෝනියට අයිතිද? සංසේදජ යෝනියට අයිතිද? ඕපපාතික යෝනියට අයිතිද නැහැ. එහෙනම් පස්වෙනි යෝනියක්ද? ඒත් නැහැ කියලා ඇත්තන්ද පිළිතුරක් කියන්න වෙනවා. එවාගේම ගති තියෙනවා. ගති පහක්. නිරේ ගති, තිරච්ඡාන යෝනි ගති, තෙත්විසේ ගති, මනුෂ ගති, දේව ගති කියලා. එතකොට මේ ගති පහෙන් කොයි එකද මේ අයිති වෙන්නේ? නිරේ ගතියට අයිතිද? තිරච්ඡාන යෝනි ගතියට අයිතිද? පෙත්තිවිසය ගතියට අයිතිද? මනුෂ්‍ය ගතියට අයිතිද? දේව ගතියට අයිතිද? එකකටවත් අයිති නෑ කියන එක සයවෙනි ගතියක්ද? එහෙමත් නෑ. එහෙම කියන්නත් හැකියාවක් නෑ. ඒක බුද්ධ වචනයට අයිති නැති නිසා. ඊළඟට විඥානත් ඇති හතක් තියෙනවා. ඒ කියන්නේ නානත්ත්‍ය කාය නානත්ත්‍ය සංඤී, නානත්ත්‍ය කාය ඒකත්ත්‍ය සංඤී, ඒකත්ත්‍ය කාය නානත්ත්‍ය සංඤී, ඒකත්ත්‍ය කාය ඒකත්ත්‍ය සංඤී, ආකාසානං චයතන විඥානං චයතන ආකින්චඤ්ඤයතන. මේකේන විඥානන් තිති හතක් තියෙනවා. ඔය හතින් එකකට අයිතිද? ඒත් නෑ. එහෙමනම් ඒ හතෙන් බැහැර තව අටවෙනි විඥානස්ත්‍යතියක් තියෙනවද? ඒත් නෑ. ඒකටත් තැනක් නෑ. අන්තරා භවයට එහෙම අයිති වෙන්නේ නෑ. එහෙම කියනවා. ඊළඟට අහනවා සත්තාවාස නමයක් තියෙනවා ලෝකේ. අර මුලින් සඳහන් කළ විඥානට්ටි 7යි ඒකට අසඤ්ඤ සත්‍යයි නේව සංඥානා සංඥාතිනේ ඇතුණාම සත්තාවාස නමයක්. ඒ නමේට අයිතිත් නෑ කියනවා. ඒ නමේ හැර 10 වෙනි සත්තාවාසයකුත් නෙමෙයි කියනවා.
ඉතින් මේ විදිහට සලක බැලුවාම බුද්ධ දේශනාවට ඇයිද එකම භූමියකටවත් එක භවයකටවත් මේක සම්බන්ධිකුත් නැහැ. ඊළඟට දැන් කාම භවයට ඇති කාම භවයට ඇති සත්‍යෝ ඉන්නවා. රූප භවයට රූපී සත්‍යෝ ඉන්නවා. අරූප භවයට අරූපී සත්‍යෝ ඉන්නවා. ඒ වගේ මේ අන්තරා භවයට සත්‍යෝ ඉන්නවද? ඒත් නෑ. ඉතින් ඒකට අන්තරා භවයක් නැති බව හොඳින්ම කියවෙනවා. නමුත් තාම මෙයත් අංගි ප්‍රශ්නේ විසඳුනේ නෑ. ඊළඟට අන්තරා භවයේ සත්‍යෝ උපදිනවද? වාසයට යනවද? ලෙඩ වෙනවද? මරණයට පත් වෙනද? චුත වෙනවද? ඒත් නෑ. එහෙමත් නැති කියනවා. එහෙනම් චුතියයි ප්‍රතිසන්දයයි අතරද මේ අන්තරා භවයේ තියෙන්නේ? ඒත් නෑ. එතකොට ඒ අන්තරා භවයක සත්‍යයට රූපයක් තියෙනවද? ඒත් නෑ. වේදනාදී ධර්ම ඒවත් එයත් යන හරියට කියා ගන්න බෑ. ඊළඟට ඒ එක එක භවයන් ඉපදීමට වෙන වෙනම කර්ම තියෙනවා. කුසල කර්ම, අකුසල කර්ම. මනුෂ්‍ය ලෝක උපදින්න කුසල කර්ම තියෙනවා. රූප භව උපදින්න ධ්‍යාන කුසල තියෙනවා. රූප භව උපදින්න ධ්‍යාන කුසල තියෙනවා. සතර ආපායට යන අකුසල කර්ම තියෙනවා. එහෙම අන්තරා භවයට යන කර්මිකුත් තියෙනවාද? ඒත් නැති කියනවා. ඉතින් මේ විදිහට බැලුවාම බුද්ධ ධර්මයට අනුව අසවල් භවයටයි, අසවල් යෝනියටයි, අසවල් ගතියටයි, අසවල් විඥානන්තිතයටයි, අහවල් සත්තාවාසයටයි, අසවල් කුසල කුසල කර්ම විපාකයටයි කියලා හඳුන්වන්නේ. දැන් එකක් මේ අන්තරා භවයටයි නැහැ කියලා හඳුන්වනවා. එසේ වෙනම් මේ పూర్ව ශෛලිය සම්මිතිය කියන දෙගොල්ල අතරේ කියන අන්තරා භවය බුද්ධ දේශනාට පටහැනි එකක්. මොග්ගලී පුත්ති සමහරහතන් වහන්සේ නැවත විමසලා තියෙනවා අන්තරා භවය කියන එක කියන්නේ ඇයි කියලා. ඒකට මේ පුබ්බශේලිය සම්මිතිය කියන නිකායාන්තරිකයන්ගේ පිළිතුර වන්නේ අන්තරා පරිනිබ්බාය කියලා ඉන්නවා නේද? අන්න ඒ නිසා තමයි අන්තරා භව කියලා කෙනෙක් ඉන්නවා කියන්නේ. මුගලී පුත්තේ සමහරහතන් වාසීම සෙනනා අන්තරා පරිනිබ්බාය කියලා අනාගාමින් වාසී නමක් ඉන්නවා. එහෙමනම් උපහත්්‍ය පරිනිබ්බාය කියලාත් අනාගාමින් වාසී නමක් ඉන්නවා. එතකොට අන්තරා පරිනිබ්බාය කියන වචනයට අනුව අන්තරා භවයක් තියෙනවා නම් උපහත්්‍ය පරිනිබ්බාය කියන නම අනුව උපහත්්‍ය භවයකුත් තියෙන්න ඕන නේද? එහෙමත් නැහැ. ඊළඟට ඒ අන්තරා පරිනිබ්බාය උපහත්්‍ය පරිනිබ්බාය දෙන්නටම තියෙනවා අසංකාර පරිනිබ්බාය සසංකාර පරිනිබ්බාය කියලා තවත් අවස්ථා දෙකක්. එහෙමනම් අසංකාර පරිනිබ්බාය කියන දැන් වචනේ තියෙනවා නම් අසංකාර භවයක් කියලාකුත් තියෙන්න ඕන නේද? සසංකාර පරිනිබ්බාය කියලා තියෙන බැවින් සසංකාර භවයකුත් තියෙන්න ඕන නේද? එහෙමත් නැහැ. ඉතින් මේ අනුව සලක බැලීමේදී මේ පුබ්බශේලිය සම්මිතිය කියන නිකායාන්තරිකයන්ගේ වාදය ඒ පිටින් නිෂ්ඵල වූ හිස් වූ පුහු වූ මිත්‍යා වාදයක්. තවත් දුරට අපි යුක්ති වශයෙන් සලකා බැලුවොත් මේ අය කියනම රූපයක් නැති නාමයක් අහසේ ගමන් කරන්නේ. ඒතර රූපයක් නැතිනම් දිවසට කිසිසේත් පේන්නේ නැහැ. දැන් දිවසට පේනවා කියලා. එමනම් එතනක් වැරදි. කියන්නේ බුද්ධ දේශනාවට අයිති නැහැ. අනික ගන්ධය ආග්‍රහණය කරනවා කියලා. ගන්ධය කියන්නේ රූපයක්. ආග්‍රහණය කරන්නත් රූපයක් තියෙන්න ඕනේ. එමනම් රූපයක් නැති කියන කෙනෙකුට ගන්ධය ආග්‍රහණය කර හැකි වෙන්නේ නැහැ. ඒ නිසා එතනත් බුද්ධ ධර්මයට පටහැනි. එවාගෙම සවාහා සමාන කෙනෙක් දුටු කෙනෙහි කතා කරනවා කියලා. එහෙනම් කතා කරන්න රූපයක් නැත්නම් බෑ. නිසා කතා කරන්න රූපයක් නැතිනම් ඒකත් බුදු ධර්මයට අයිති නෑ. ඊළඟට මව කුසක්, ඒ කියන්නේ මව්පියන්ගේ එකතු වීමෙන් සකස් වෙච්ච මව කුසක් බලාගන්න මෙයා අහසේ ඉන්නවා කියලා.
ඉතින් අහසේ ඉන්නවන්න මර දිවසක් තියෙන්න ඕනේ. ඉතින් එහෙමනම් කිසිදාක දුගී දුක්පත් තැනක උපදින්න බෑ. ඒකම අංග විකල වෙලා අඳගොළු බිහිරි උම්මත්තක මන්ද බුද්ධි කියලා උපදින්නේ නෑ. එවාගේම පිටිසර පලාතුල උපදින්න. එවාගේම මන්ද බුද්ධික වෙලා නුවණින් අඩු කෙනෙක් කියලා උපදින්න බෑ. හොඳට කැඹීම තියෙන හොඳට සම්පත් තියෙන ගෙදෙනෙක් උපදින්න ඕන. එනම් මේ මනුලෝමේ ඉපදලා ඉන්න ඔක්කොම අන්තරා භවෙන් ආවනම් ඇයි මේ නානායද විනාශකම් තියෙන්නේ? ඒකට ඒ අනුසලකා බැලීමෙනුත් අන්තරා භවයක් පිළිගන්න බුදු දේශනාවට අනුව පුළුවන්කමක් නැහැ. අනික් කාරණය බුදුරජාණන් වහන්සේ මේ අන්තරා භවය හෝ නව මහා භවයක් දේශනා කළ තින වෙනම මුලින් සඳහන් කළා කාම භව, රූප භව, අරූප භව භූමි වාසේ සංඥා භව, අසංඥා භව, නේව සංඥා, නා සංඥා භව, සංඥා වාසේ ඒකෝකාර භව, චතුෝකාර භව, පංචෝකාර භව එතන ස්කන්ධ වාසේ මෙසේ භව නමයක් දේශනා කළා. ඒ නව මහා භවයේම උත්පත්ති භවයෙහි නැත්නම් උපපත්ති භවයෙහි පටිසන්ධි අවස්ථාවේදී ලැබෙන නාම රූප මෙතෙකයි, ස්කන්ධ මෙතෙකයි, ආයතන මෙතෙකයි, ධාතු මෙතෙකයි, ස්පර්ශ මෙතෙකයි, වේදනා මෙතෙකයි, සංඥා මෙතෙකයි, චේතනා මෙතෙකයි ඔක්කොම දේශනා කළා කියලා. ඒවා දේශනා කළා කියන්නේ කටපාඩම් කරගෙන වාද විවාද කරන්න නෙමෙයි, විපස්සනා කරන්න. දැන් මේ ගාථාවේ සඳහන් වෙනවා භවේවාහං භයං දිස්වා භවංච විබරේසින භවන්නා විවාදින් කිංචේ නන්දිංචන උපාදීන. මම භවය දැනගත්තා. එවාගෙම භවයෙන් භවයට යන්න උන්ට ලැබෙන භවය දැනගත්තා. නිවන දක්වාමත් උපදින භවයන් දැකගත්තා. ඒ සම්බන්ධව මම බහතුපාඨාන ඥානින් මැනවින් අවබෝධ කරගත්තා. කිසිම භවයක් මම තණ්හාදිත්තේ නොගෙන ඉන්නා. එවාගෙම සප්පීතික තෘෂ්ණාවකින් මම නොමැදී තෘෂ්ණාව අත්හැරින්න. මේ තත්ත්වයට පත් වුනේ විපස්සනා කිරීමෙන්. භවය විපස්සනා කරනවා. තර සම්බ භවයේ පරිඥායේ පරිනිබ්බන්ති අනාසවා කියලා තවත් දේශනාවක් කියනවා. මේවා කොම් භවයන් අවශ්‍ය වෙන්නේ විපස්සනාට ගන්න. එසේ වීනම් මේ අන්තරා භවයට අයිති නාම රූප, ස්කන්ධ, ආයතන, ධාතු මේවා අපට දැනගන්නට ඕනේ. දැනගන්න සොයලා බලනකොට මේ කියන ප්‍රශ්නෝත්තර සාකච්ඡාව අනුව ඒ අන්තරා භවයට නාමයක් රූපයක් කියලා දෙයක් නැහැ. ස්කන්ධ නැහැ, ආයතන නැහැ, ධාතු නැහැ. ඉතින් අපිට විපස්සනා කරන්න අරමුණක් යකේ නැතිනම් ඒක පරමාර්ථ ධර්මයක් නොවි. පරමාර්ථ වශයෙන් ගත යුතු බුද්ධ වචනයට අනුරූප දෙයක් නොවි. ඒකම අපි සලකා බලන්නට ඕනේ. ඒක ඕකාර භව, පංචවෝකාර භව, චතුෝකාර භව කියන මේ භවයන් අතුරින් ඒක ඕකාර භවය අසඤ්ඤතලයේනේ. එහිතක් නැහැ. ඒක රූප මාත්‍රයක් පමණයි. මනෝලෝක වාඩි වෙලා චිතෝනානං වාඩි වෙච්චී රූපස්කන්ධයක් එහි පහළ වෙනවා. පිළිමයක් වාගේ බොහොම සූමැලි මහා කල්ප 500ක් එතන තියෙන නිරුද්ධ වෙනවා. හිතන්නේ. ඒ අරූප ලෝකයේහි ධ්‍යාන බලෙන් ධ්‍යාන අරමුණ හිතාගෙනයි වේදනා සංඥා සංකාර විඥාන කියන නාමස්කන්ධ හතර පවතින්නේ. ඒකට රූපේ කාසනයක් අවශ්‍ය නැහැ. ධ්‍යාන බලය. ඔය කියන්නේ භූමි පහ හැර ඉතිරි භූමි 26ක් තියෙනවා. ඒ 26ට කියනවා පංචවෝකාර භව කියලා. මේ පංචවෝකාර භවයෙහි සිත පවතින්නේ වස්තු රූපයක් උඩමයි. වස්තු රූපයෙන් තොරව කිසිසේත් ඒ කියන්නේ ධ්‍යානලාභී බ්‍රහ්මේකටවත් වස්තු රූපයකින් තොරව සිත පවතින්නේ නැහැ. මනුෂ්‍ය ලෝකාදීහි වස්තු රූප 6ක් තියෙනවා. බ්‍රහ්ම ලෝකයේ තියෙන වස්තු රූප 3යි. චක්කු වස්තු, සෝත වස්තු, හදේ වස්තු. ධාන ජීව ආකාය වස්තු 3 නෑ ඒ ඇත්තන්ද. මනුෂ්‍යයන් තියෙන 6ම. එයින් චක්කු, සෝත, ඝාන, ජීව ආකාය කියන වස්තු 5 ලැබෙන්නේ සිත් 2 පමණයි. අනිත් සීලූම සිත් 15න්නේ වෘද වස්තු ඇසුරු කරගෙනයි. එතකොට මේ වෘද වස්තු ඇසුරු කරගන්න
තියෙන මේ පංචවෝකාර භවයෙහි චිත්ත සංතතිය වස්තු රූපයකින් තොරව එක චිත්තක්ෂණයක්වත් පවතින්නේ දුරසිතී අරමුණු පවා ගන්නේ වස්තු රූපය වල උපදෙමින් බිඳෙමින් සංතති පරම්පරා වශයෙන් පිහිටාගෙනයි එක සිතකෙම නෙමෙයි දැන් අපි මෙතන ලරුවන්ලි සය අරමුණු කරනවා මෙතන තවති සාභාන අරමුණු කරනවා මෙතන අකනිතා භවතල අරමුණු කරනවා මෙතන එංගලන්ත අරමුණු කරනවා ඇමරිකාව අරමුණු කරනවා එහෙම නැත්නම් ලංකාවේ දුරස්ත තැනකට හිතින් යනවා නෙමෙයි ඒ දුර පිහිටි අරමුණ හිතින් කිසිම සිතක් පවතින්නේ නැති බැවින් ත්‍ුතියේ තනතුරු සුදුසු භවයක අන්දජ වශයෙන් හරි සංසේදජ වශයෙන් හරි ජලාභුජ වශයෙන් හරි ඕපාතික වශයෙන් ප්‍රතිසන්දි ගැනීම සිද්ධ වෙනවා. එහෙමනම් මේ ප්‍රතිසන්දි ගැනීම අන්තරා භවයේ කිය යුතු නැහැ. අර ලාමහා භවයට අයිති. චතු යෝනියට අයිති. පංච ගතියට අයිති. විඥානන්ටිති සතට අයිති. සත්තාවාස නමයට අයිති. එතකොට ඒ හැර සරුවඥන් වහන්සේ සියල්ල දන්නවා. අතීත අනාගත වර්තමාන තුන් කාලයේට ඇති ආධ්‍යාත්මික බාහිර සීලම ධර්මතාවන් සරුවඥන් වහන්සේ ආවර්ජනා කළ පමණින් දන්නවා. සරුවඥතාඥාණයෙන් දැක ගන්නවා, දිබ්බ චක්ඛු ඥාණයෙන් දැක ගන්නවා. එතකොට සරුවඥන් වහන්සේ එසේ ඒ සමන්ත චක්ෂු කියන සරුවඥතාඥාණයෙන් සියල්ල දැනගෙන නවමහා භවයක් දේශනා කළා නම් කුබ්බසේලිය සම්මිතිය කියන දෙපිරිසට මේ නවමහා භවයට අතිරේකව දසමහා භවයක් දැක ගන්න සිදු වුණා නම් ඒ ඇතු සරුවඥන් වහන්සේගේ සරුවඥතා ඥාණයට පහර දීමක් කළා වෙනවා. ඒකට කියන ජින චක්‍රයේ පහරන් දීති කියලා. සරුවඥ දේශනාව නැමැති මේ සරුවඥ දේශනාවට පහර දීමක් කළා වෙනවා. සරුවඥන් වහන්සේ නුපැන වූ දෙයක් පැනවීම. සරුවඥන් වහන්සේම දේශනා කළා තියෙන අප්පඤ්ඤත්තන්න පඤ්ඤාපේ සම්බං. පඤ්ඤත්තන්න සමුච්චින්දි තබ්බං. යතා පඤ්ඤත්තේසු සික්ඛාපදේසු සමාදා සික්ඛිතබ්බං කියලා. නුපැන වූ දෙයක් පනවන්න එපා. පැන වූ දෙයක් උල්ලංඝනය කරන්න එපා. පැන වූ පරිද්දෙන් පවතින්න කියලා උපදෙස් දීලා තියෙනවා. එනිසා මේ පුබ්බශේලිය සම්මිතයේ දෙපිරිස විසින් කරලා තියෙන්නේ බුද්ධ ශාසනයේ සරුවඥන් වහන්සේට පහර දීමක්. බුද්ධ ධර්මයට පහර දීමක්. නික්ලේශේ රහතන් වහන්සේලාට පහර දීමක්. ත්‍රිපිටක ධර්මයට පහර දීමක්. එවාගෙම තමන්ද තමන් පහර ගසා ගැනීමක්. නොලැබූ ධ්‍යාන ලැබිය යන්නේ නැහැ. නොලැබූ විපස්සනා ලැබෙන්නේ නැහැ. නොලැබූ මාර්ගඵල ලැබෙන්නේ නැහැ. මේ බුදු ශාසනයේදී පිහිටක් නැහැ. මතු සසරදී බුදුරු දහසක් පහළ වුණත් එය ඇතැන්න පිහිටක් නෑ. මේ මිත්‍යා ධර්මයක් එලිපීම නිසා, මිත්‍යා ධර්මයක් ලෝට බෙදා දීම නිසා. ඒ කාලයේ පැවති ඒ අන්තරාභවවාදය දැනට අවුරුදු 21ක සිට නැත්නම් අවුරුදු 40ක පමණ සිට නැවතත් ශ්‍රී ලංකාවේ පටන් මෙක් ප්‍රදේශවල බෞද්ධයන් අබෞද්ධයන් අතර පැතිරී ගිහින් තියෙනවා, සාකච්ඡාවට භාජන වී තියෙනවා. ඒ නිසා මිනිසයන් අතර මේ කොටස් දෙකකට බෙදී තියෙනවා. අර මංගල ප්‍රශ්න වාගේ. ඇතැම් කෙනෙක් කියනවා අන්තරාභවයක් ඇත කියලා, ඇතැම් කෙනෙක් කියනවා අන්තරාභවයක් නැත කියලා. අන්තරාභවයක් නැත කියන අය මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේගේ පිළිතුරු දේශනාව අනුව නිවැරදි. අන්තරාභවයක් ඇත කියන අය අද පුබ්බශේලිය සම්මිතිය කියන අයගේ දෘෂ්ටියට අනුව පැවතෙන බැවින් ඒ ඇත්තන්ගේ පැවැත්ම ඇත්තන්ගේ පිළිගැනීම සාවද්‍යයි. ඉතින් අපි ඒ ගැන අනුකම්පා කරන්න ඕනේ. අපි මේ හැම තැනකදීම පරමාර්ථ ධර්මයට බැසගෙන සරුවඥන් වහන්සේ දෙසූ දේශනාවට අනුවම පවතින්නට ඕනේ. මහා පරිනිර්වාණ සූත්‍රයේදී දේශනා කළා තියෙනවා මහා ප්‍රදේශ හතරක්. ඒ කියන්නේ එක්තරා තැනක සාකච්ඡාවක් ඇති වෙනවා. අසවල් තැන ධර්මධර, විනයධර, මාතිකාධර, බහුශ්‍රුත, මේ ආගම ආගතාගම ආගත ධර්ම ඇති බහුශ්‍රුත වූ භික්ෂු සංඝයා වහන්සේ මෙහෙම කියලා. එතකොට ඒක ඇසූ පමණින් පිළිගන්නත් එපා, ප්‍රතික්ෂේප කරන්නත් එපා. ත්‍රිපිටක ධර්මයේ ඒක යොදන බලන්න. ඒක බුද්ධ දේශනාවේ සංසන්දනය වෙනවද? බුද්ධ දේශනාවට ගැළපෙනවද කියලා බලන්න.
බුදුදේශනයේ සංසන්දනය වෙනවා නම් නුඹ පිළිගන්න. බුදුදේශනයේ සංසන්දනය වන්නේ නැත්නම් අත්හරින්න. තවත් කෙනෙක් කියනවා අහවල් යන බොහෝ භික්ෂු පිරිසක් ඉන්නවා. උන්වහන්සේලා බොහෝම බහුශ්‍රුතයි ආගතාගම ධර්මදර විනයදර බහුශ්‍රුත භික්ෂුන් වහන්සේලා උන්වහන්සේලා මෙන්න මෙහෙම කතාවක් කියනවා කියලා. ඒකත් එකපාරට පිළිගැනීමෙන් තොරව ප්‍රතික්ෂේපයෙන් තොරව සූත්‍රයට විනයට බහලා සංසන්දනය කරන්න බලන්න. බැලුවාම ඒක ගැලපෙනවා නම් බුදු දේශනාව බව පිළිගන්න. ගැලපෙන්නේ නැත්නම් ඒක බුදු දේශනාවට අයිති නෑ කියලා අත්හරින්න. තවත් කෙනෙක් භික්ෂුන් වහන්සේලා දෙන්නමක් කියන බොහෝම උගත් බහුශ්‍රුත ධර්ම විනය ධර. උන්වහන්සේලා මෙන්න මෙහෙම කතාවක් කියනවා කියලා සාකච්ඡාවකට ඉදිරිපත් වෙනවා. ඒ කතාවත් අර වගේම ප්‍රතික්ෂේපත් නොකොට පිළිගැනීමත් නොකොට එය බුද්ධ ධර්මයේ බහලා සංසන්දනය කරන බලන්න. දැලුවාම බුද්ධ ධර්මයේ හරියටම සංසන්දනය වෙන නම් පිළිගන්න. එසේ නැත්නම් අත්හරින්න. තවත් කෙනෙක් කියන අහවල් යන බොහෝ මුගක් බහුශ්‍රත කිර රාත්‍රාඥ ධර්ම විනය දාර ස්වාමීන් වහන්සේ නමක් මෙන්න මෙහෙම කියනවා. ඉතින් ඒකත් එකපාරට පිළි නොගෙන ප්‍රතික්ෂේපත් නොකොට ඒ කියන කතා බුද්ධ ධර්මයේ අනුව සංසන්දනය කරන බලන්න. බැලුවාම ගැලපෙනවා නම් බාර ගන්න. ගැලපෙන්නේ නැත්නම් අත්හරින්න. වාද විවාද වලට යන්න එපා. මෙන්න සතර මහා ආපදේශයේ මහා පරිනිබ්බාන සූත්‍රයේ තියෙනවා. එතකොට දැන් මෙතෙන්දී අපි සලකා බලමු මේ අන්තරා භවය කියන එක මොග්ගලී පුත්තිස්ස මහ රහතන් වහන්සේ විවරණය කළා තියෙනවා. තව සූත්‍ර විනය අභිධර්ම දේශනාවන්ට අනුරූපව අපිට සංසන්දනය කරන්න පුළුවන්. ඉතින් සංසන්දනය කළ බැලුහා මන්තරා භව ඒ කියන්නේ භවය තුන් පිටකයේ වචනින්වත් නැහැ. ගත හැකි ක්‍රමයකුත් නැහැ. දැන් මේ ගත හැකි ක්‍රමයක් ඇද්ද බලන්නයි මුගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ ප්‍රශ්නෝත්තර විලාසයෙන් මේක විසඳලා තියෙන්නේ. ඒ අනුව සලක බැලුවම මේ ගන්න තලක් නැහැ. ඉනිසා අන්තරා භවයක් නැති බව අවධාරණයෙන්ම ඒ කාන්තේම පිළිගැනීමට සිදු වී තිබෙනවා. එනිසා අපි මෛත්‍රී කරමු. ඒ පුබ්බසේලිය සම්මිතිය කියන නිකාය දෙකට අයිති වූද ඒ අත්තන්ගේ ප්‍රකාශනය පිළිගත්තා වූද සීලුම දෙනා සසර දීවත් සැබෑ කල්්‍යාණ මිත්‍රයන් ලබත්වා සම්මාදිට්ඨිය ලබත්වා සුපරිසුද්ධ වූ බුද්ධ ධර්මයේ තේරුම් ගැනීමේ නුවණ ලබත්වා ඒ ඇත්තෝ සසර දුකින් අතමිදී ලබන සාන්ත නිවන්සුව ලබන්නට වාසනාවන්ත වෙත්වා කියලා අපි මෛත්‍රී කරමු. මෑත භාගයේදීත් මේ දේශනයේ නැත්තම් අන්තරා භවය ඇතයි කියලා විස්තර කරන ඒ හා සම්බන්ධ වාද විවාද වලට පැටලී සිටින සෑම දෙනාටද අපි මෛත්‍රී කරමු. ඒ සෑම දෙනාටම සැබෑ කල්යාණ මිත්‍රාශ්‍රය ලැබේවා. ඒ වගේම සුපරිසුද්ධ වූ සද්ධර්ම අනුශාසනා ලැබේවා. වැරද්ද වැරද්ද ලෙස ආબોධ වේවා. එවාගේම ධර්ම විනය පිළිබඳ ගරුත්වය ඇති වේවා. සරුවඥන් වහන්සේට අපහාස වෙන විදිහේ මේ විදිහේ මතිමතාන්තර ඉදිරිපත් නොකරත්වා ඒ හැම දෙනාට මරණින් මත්තේ සුගතියක් වේවා. උකුණුකන්තන සැබෑ කල්යාණ මිත්‍රයන් ලැබමින් ප්‍රඥාව ඇතුව සම්මාදිට්ඨිය ඇතුව පාරමී පුරා තම තමා පැතු බෝධියකින් නිවන් සුව ලබන්නට වාසනාව ලැබේවා කියලා අපි මෛත්‍රී කරමු. දැන් අපි මේ ඉතාම කෙටි දේශනාවක් ඉදිරිපත් කළේ පූජ්‍ය කන්දේගොඩ ධම්මානන්ද ස්වාමීන් වහන්සේගේ ආරාධනාවෙන්. ඒ ස්වාමීන් වහන්සේ මේ සම්බන්ධ කරුණු විමසූ බැවින් මෙය කෙටියෙන් අපි දේශනා කරන්නත් අවස්ථාව සැලසගත්තා. ඉතින් මේ කුසල සම්භාරය අපට නිවන් දකින අතුරු බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා දැක ගන්න ලැබේවා. උපනුපම්භවයක් පාසා ත්‍රිහේතුක ප්‍රතිසන්දී ජාතිස්මරණ ඥානේ සම්මාදිට්ඨියකට ලැබේවා. භවයක් පාසා සත්පුරුෂ සංසේවන සද්ධර්ම ශ්‍රවණ යෝනිසෝ මනසිකාර ධර්මාධර්ම ප්‍රතිපදා වැතු නිවන් මඟයන්ට ලැබේවා. භවයක් පාසම් අවිද්‍යා ව්‍යාපාද ක්‍රෝධ උපනාහ මක්ඛ පලා සිස්සා මච්චරිය මායා සාතය තම්බ සාරම්භමාන අතිමාන මදක් ප්‍රමාදාදී වූද උපක්ලේශයන්ට යටපත් නොවී නිර්මල වූ සම්යදෘෂ්ටිය යුතුව පාරමී පුරා ගන්න ජාති ජාතිත් වාසනා වේවා. සසර වාසනාතුරු මිත්‍යා ලබ්ධ ඇති මිත්‍යා දෘෂ්ටියත් සංගේ ආශ්‍රයයක් භජනයක් පෛරුපාසනයක් නොම වේවා.
සම්‍යක් දෘෂ්ටිය ඇති කල්යාණ මිත්‍ර ශත්‍රුෂයන්ගේ මාසයෙන් යුතුව සම්‍යක් ප්‍රතිපදාව අනුගමනය කරමින් පාරමී පුරා ගන්නට වාසනා වේවා. සතුතු බෝධීකින් ලෝකෝත්තර නිර්වාණ ධාතුවම සුවසේ සාක්ෂාත් වේවා කියලා අපි ප්‍රාර්ථනා සබා ගනිමු.